හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉස්සෙල්ගම ට්‍රේඩින් අකඩමි YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ හැමෝටම. ඉතින් යාළුවනේ මේ අලුත් අවුරුද්දේ ගෙනාපු අලුත් වීඩියෝ එක තමයි මේ ඔයාලත් එක්ක බෙදා හදා ගන්න හදන්නේ. ඉතින් කියන්න ඕන හැම දිනාටම මේ ලැබුවා වූ සිංහල දෙමළ හින්දු අලුත් අවුරුද්ද කිරියෙන් පැණියෙන් ඉතිරෙන සුබම සුබ නවවර්ෂයක් වෙන්න කියලා හැම දිනාටම ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඒ වගේම මම මේ කාලයකට පස්සේ තමයි තවත් වීඩියෝ එකක් අරන් ආවේ. අද වීඩියෝ එකත් අරන් ආවේ Deriv එකේ තියෙන තවත් අලුත් ස්ට්‍රැටජි එකක් ගැන ඔයාලත් එක්ක බෙදා හදා ගන්න තමයි මේ වීඩියෝ එක අරන් ආවේ. ඉතින් ගොඩක් දෙනා මට කතා කරලා කියනවා මෙන්න මේ ක්‍රමේදී මම ලොස් වුණා, මෙන්න මේ විදිහදී කරද්දි ලොස් වුණා. මේගොල්ලෝ අපිව ට්‍රැක් කරලා ලොස් කරා. ඔන්න වගේ කතා ගොඩක් කියනවා. ඉතින් මේක නිසා තමයි මම මේ වගේ අලුත් වීඩියෝ ඔයාලා වෙනුවෙන් අරන් එන්නේ. ඉතින් ඉස්සරහට බලාපොරොත්තු වෙනවා ගොඩක් වෙලාවට සතියකට එකක් හෝ දෙකක් හරි වීඩියෝ අරන් එන්න අනිවාර්යෙන්. ඒකෙන්ද මම ඕගොල්ලොත් එක ඒක මේ අවුරුද්දේ අනිවාර්යෙන් කරන්න හිතන් ඉන්න වැඩක්. ඒක නිසා අලුතෙන් අපි මේ වැඩේ දිගටම කරගෙන යමු. ඔයාලගේ සහයෝගය හම්බෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. හරි. ඉතින් ඔය එක එක ක්‍රම වලින් අත්හදා බලලා ඔයාලා ලොස් වෙච්ච හැම දෙනා වෙනුවෙන් තමයි මේ වීඩියෝ එක අරන් ආවේ. ඒ වගේම ඔයාලා thumbnail එක බලලා ආවනම් thumbnail එකේදී බිඳුවේ ඉඳන් 40 දක්වා කවුන්ට් එක අප් කරපු කියලා තමයි මම වීඩියෝ එක දාලා තිබුණේ. මේ thumbnail එක දාලා තිබුණේ. ඉතින් මේක දැකලා ආපු කෙනෙක් නම් ඔයාලා බලන්න මේ විදිහේ කොහොමද ඔයාගේ ට්‍රේඩින් මෙතඩ් එක මේ විදිහට සක්සස් කරගන්න කියන එක. ඉතින් මේ හැම දෙයක්ම මම ඩෙමොන්ස්ට්‍රේෂන් එකේ අරන් එන්නේ. ඒකට හේතු කාරණාවක් තියෙනවා. ඒක තමයි මගේ තියෙන එක්ස්පීරියන්ස් එකත් එක්ක තමයි මම ට්‍රේඩින් කරන්නේ. ඔයාලට තියෙන එක්ස්පීරියන්ස් එක ගොඩක් වෙලාවට මට තියෙන ඒවාට වඩා අඩු වෙන්න පුළුවන්. එතකොට ඔයාලා ලොස් වෙන්න තියෙන සම්භාවිතාවය රියල් එකේ මම කරලා පෙන්නුවොත් වැඩි වෙන නිසා තමයි මේ විදිහට ඩෙමොන්ස්ට්‍රේෂන් එකේ ඔයාලට මේක අරන් එන්නේ. ඉතින් එහෙම අරන් එන්න හේතුව ඒකයි. නැතුව මට රියල් එකේ කරලා පෙන්වන්න බැරි කමකට නෙවෙයි. ඉතින් ඒක මට චැලෙන්ජ් එකක් අවශ්‍ය නැහැ වෙන කෙනෙක් එක්ක චැලෙන්ජ් එකකට යන්න. ඒ නිසා මම මගේ පාඩුවේ මගේ වැඩේ කරන කෙනෙක්. ඒ නිසා මම කැමති නෑ මේක රියල් එකේ දාලා ඔයාලව ලොස් කරවන්න. හේතුව මොකද මට ෂූට් වෙන සමහර ක්‍රම ඔයාලට ෂූට් වෙන්නේ නැති වෙන්න පුළුවන්. නැත්තම් ඔයාලට සක්සස් වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒක නිසා තමයි ඔයාලට මෙහෙම ඩෙමොන්ස්ට්‍රේෂන් එකක් අරන් ඇවිල්ලා ඔයාලට මේ විදිහට ප්‍රැක්ටිස් කරලා සක්සස් වෙනවා නම් විතරක් රියල් එකේ කරන්න කියලා අවවාදයක් දෙන්නේ. හරි. ඉතින් මොන ටික මතක් කරන්න ඕන අලුත් කෙනෙක් වුණා නම් හරි. ඉතින් අපි බලමු වැඩි කතා බහක් නැතුව දැන් බිඳුවේ ඉඳන් 40ට ගියේ කොහොමද කියන එක ගැන. හරි. මම ඩෙරිව් එක පැත්තට යනවා. ගියාට පස්සේ මම ඔයාලට පේනට මේ මගේ ප්‍රොෆිට් ටික පෙන්වන්න තියෙන මේ පැත්තේ මම කොකටත් මේ report වලට ගිහිල්ලා ඔයාලට පෙන්වන්නම්. right. ඉතින් ඔයාලට පේනවන්නේ මෙන්න මෙතන ඉඳන් තමයි මම වීඩියෝ ක්ලිප්ස් වගේ කම්ලා තිබුණ ඉස්සරහදී. මෙන්න මේතන ඉඳන් තමයි ඔයාලට ඔය වීඩියෝ ක්ලිප්ස් ටික හැමනුවේ. ඉතින් ඔයාලට පේනවා ඉතින් මම ස්ටේක් එක විදියට යූස් කරේ $4යි. මට ගේන් එක $12ක් ඇවිල්ලා තියෙනවා. එතකොට ඔයාලට පේනවා ඉතින් මෙතන එකට 300කට වඩා ප්‍රොෆිට් එකක් ආවම ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලා ටික් මෙතඩ් වලට ගහන්න ගිහිල්ලා ඔය ඩිජිට් ඩිෆර් වගේ මෙතඩ් වලට ගහන්න ගිහිල්ලා ලොස් වෙච්ච කෙනෙක් නම් මේ ක්‍රමෙත් අත්හදා බලන්න මේක සාර්ථකද කියන එක ඔයාට. හරි. ඔයාලට පේනවා ඉතින් එතනින් ඉඳන් පස්සේ ට්‍රේඩ් 10ක් 12ක් වගේ තමයි මම දාලා තියෙන්නේ. එතනදී මට වැඩිපුර කොයි වෙලාවෙත් $4ට වඩා වැඩි ප්‍රොෆිට් එකක් මෙහෙම ඇවිල්ලා තියෙනවා. ලොස් නොවිලා නෙවෙයි. දෙකක් විතර ලොස් වුණා. ඒක ඒවත් සක්සස් කරගන්න ගොඩක් chance එක තිබුණා. මම මේක සෙල් නොකර පොඩ්ඩක් තියලා බැලුවා කොහොමද මොකද වෙන්නේ කියන එක ගැන. ඉතින් මේවත් සෙල් කරපු ඒවත් තිබුණා සමහර ට්‍රේඩ් එකපාරට යනකොට ඒක සෙල් කරපු අවස්ථා තිබුණා. ඒක නිසා ඔයාලා මැනේජ් කරගන්න කොහොමද මුලින් ඩෙමොන්ස්ට්‍රේෂන් එක කරලා මම මේක සෙල් කරනවද නැද්ද කියන එක නැත්නම් $4ක් 5ක් විතර දාලා $1කින් හැම එකක්ම සෙල් කරනවද කියන එක ගැන. හරි. ඉතින් ඔහොම තමයි මේ බිඳුවේ ඉඳන් 40 දක්වා account එක අප් කරා කියන එකට ඔයාලට පේනවා ඇති සනාත උනේ ට්‍රේඩ් 10කින් විතර සක්සස් වෙලා තියෙන $40 කියන රේන්ජ් එකට ඇවිල්ලා තියෙනවා. හරි. ඊට පස්සේ මම යන්නම් මේවා සක්සස් වෙන්න හේතු මොනවද කාරණා කියන එක ගැන කතා කරන්න. ඔයාලට මෙතනදී මෙන්න මෙතන මම වොලටිලිටි එක 10 1s තමයි තෝරගත්තේ. ඔයාලට කැමති වොලටිලිටි ඉන්ඩෙක්ස් එකක් තෝරගන්න පුළුවන්. ඒ වගේම මම මෙන්න මෙතනදී call and put කියන අලුත් ඔප්ෂන් එක තමයි තෝරගත්තේ.
all යටතේ තියෙන all and put කියන option එක. ඉතින් මෙතනදී මම මිනිත්තු ගාන 3ට දාලා තියෙනවා. ඒ වගේම මම export barrier එක use කරන්නේ ඍණ 1.60 සහ ධන 1.60 කියන rate එක වැඩිම මම use කරේ ඍණ 1.60 කියන rate එක. ඉතින් මේක ඔයාලට කැමති විදිහට මෙතනින් 0 level එකට ධන level එකට ධන 3 level එකට සහ ඍණ 3 level එකට ඔයාලට කැමති විදිහට use කරන්න පුළුවන්. මට shoot වෙච්ච ක්‍රමය තමයි ඍණ 1.6 බිඳුව. ඒක නිසා තමයි මම මේ විදිහට trade කරන්න ගත්ත spot එක විදිහට use කරේ. ඒ වගේම මම stake එක 4 use කරේ. ඔන්න ඔය ටික තමයි මගේ setting ටික. ඊට පස්සේ මම මෙන්න මෙතනින් candlestick පැත්තට ආවොත් indicators 3ක් use කරා. ඒ තමයි moving average එකේ 3, 5 සහ RSI එකේ 7 කියන එක. මේක ඔයාලට දාගන්න පුළුවන් මෙතන moving average කියන එක type කරොත් moving average එක එන්නේ 50ට. ඊට පස්සේ ඔයාලට මේක අඩු කරලා දාගන්න පුළුවන් 3ට සහ 5ට. හරි. RSI එක ඔයාලට එන්නේ 14න්. ඔයාලට ඒකත් balance කරලා හදාගන්න පුළුවන් 8 කියන level එකට දාලා. හරි. ඔන්නම තමයි setting ටික හදාගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පේනදී මෙන්න මෙතන over solid level එකක් නැත්නම් මෙතන over board වෙන level එකක් එනවා. එතනින් පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේක එකපාරක් ඇවිල්ලා දෙවෙනි වතාවෙදී උඩට යනකොට මෙන්න මේ වගේ තැනකදී trade එක මෙන්න මේ put පැත්තට නැත්නම් පල්ලෙහා පැත්තට trade එක ගන්න. දැන් ඔන්න trade එක over ගිහිල්ලා තියෙන්නේ. එතකොට අපිට පුළුවන් මෙන්න මේ වගේ තැනකදී තව අවස්ථාවකදී මෙතන sell එකක් ගන්න. ඒක මේ සමහර වෙලාවට මේ වගේ තැනකදී loss වෙන්න තියෙන සම්භාවිතාවය වැඩි. මොකද high level up කරලා යන chance එක තියෙන level තියෙනවා. ඒකට අපි යොදා ගන්න method එක තමයි පුළුවන් තරම් high method එකකදී මේ වගේ තැනකදී use කරොත් ඔයාලට take profit එකක් ගහ ගන්න අනිවාර්යෙන් chance එකක් තියෙනවා. හරි පේනවාද දැන් මේ වෙනකොටත් අපිට ඩොලර් 2යි ගාණක් profit එක තියෙනවා. ඉතින් තනි එකෙන්ම අපිට ඩොලර් 4ක් විතර ආවා. ඉතින් ඒකෙදි අපිට පුළුවන් මෙතන අවශ්‍ය නම් මේක මෙතනදී මෙහෙම වෙනකොට sell කරගන්න. ඒක first time සමහර වෙලාවට sell නොවුනොත් ඔයාලට පුළුවන් මෙතන මේ second term එකේ මෙතන trade එක sell කරගන්න. ඔන්න ඔය විදිහට තමයි තනි candle එකකටත් ඔයාලට මේ විදිහට profit ගන්න පුළුවන් එකට එකකට වඩා. ඉතින් මේකදී අනිවාර්යෙන් මාකට ඒ චූටක් true වෙනවා මෙන්න මේ හරිය කිට්ටු වෙන්න RSI level එකේ. ඒක මට තියන්න තිබුණා මම ඔයාලට පෙන්වන්න ඕනේ කොහොමද මේක sell කරලා ඔයාලට profit එකක් ගන්න ඕන කියලා සහ මම trade දාලා ඔයාලට දැන් පෙන්වපු trade එකත් එක්ක මේව හැම දෙයක්ම සාර්ථක වුණා. ඉතින් මම ඔයාලට කියන්නේ මේ RSI cross mood එකට යන්න ඒ කියන්නේ RSI overbought වෙලා දෙවෙනි level එකේ overbought වෙනකොට තමයි නැත්නම් overbought එකට කිට්ටු වෙනකොට තමයි නිකන් divergence එකක් හදනකො විදියට නැත්නම් RSI divergence එකක් හැදුවොත් අතේදී trade එක ගන්න. එතකොට ඔයාලට success කරගන්න පුළුවන් trade එක අනිවාර්යෙන්. ඒ ඔන්නෝක තමයි put level එක buy level එක එන්නේ RSI level එක යටටම ඇවිල්ලා up වෙන වෙලාවකට ඔයාලට මේ method එකම reversal method එකට use කරන්න පුළුවන් call කියන method එක දාලා. ඉතින් ඔන්නෝම තමයි මේකෙදි success කරගන්න වෙන්නේ ඔයාලගේ trade එක. ඉතින් මම හිතනවා ඔයාලට දැන් මොකද්ද උනේ කියන එක පැහැදිලි වෙන්නේ නැති කියලා. ඉතින් මේක පාඩ පේනවා ඇති දැන් කලින් level එකටම අපි තිබ්බනම් සමහර විට 3 මිනිත් යනකොට අපි loss වෙන්න සම්භාවිතාවයක් තියෙන්න පුළුවන්. ඒකෙන් හින්දා අපි මේක නිකන් කලබලේ trade එක close කරගන්න මේ කියන්නේ කියලා close කරගන්න නැතුව අපිට එන්න profit එකෙන් ඔයාලට sell කරලා ඔයාලට එන්න profit එක වැඩි දියුණු කරගන්න පුළුවන් chance එකක් තියෙනවා. ඉතින් ඔන්න ඕක තමයි මට කියන්න ඕනේ. ඔයාලත් අත්හදා බලන්න මේ ක්‍රමය කොහොමද සාර්ථක වෙන්නේ කියලා. මම නම් spot එකේ ඍණ 1.6 බිඳුව use කරා. ඔයාලත් try කරන්න 1.6 බිඳුව කියන එක use කරලා හොඳ success කරගෙන trade එක පුළුවන් තරම් success කරගන්න. මේකට ඔයාලට තව trick එකක් දෙන්නම්. ඔයාලට මේ 1 minute මම මේ ගැහුවේ. යාළුවනේ මම ඔයාලට තව trick එකක් දෙන්නම් කොහොමද මෙතනදී මේ trade එක success කරගන්නේ කියන එක ගැන. ඒකට හේතුව තමයි
මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති මේ මං ඉන්නේ 1 minute එකේ divergence එක සමානව හැදිලා down trend එකට 1 minute එකේ නැවත යනවා. ඉතින් ඒක අපිට තව true කරගන්න පුළුවන් 3 minute සහ 5 minute කියන එකත් තව චුට්ටක් ගිහිල්ලා බැලුවොත් එතකොට ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ divergence එකක් හැදුනොත් ඊළඟ RSI method එක ගොඩක් වෙලාවට ඊට වඩා චුට්ටක් up එකට යනවා. ගියාට පස්සේ තමයි down trend එකට පටන් ගන්න. ඉතින් ඒක නිසා ඔයාලට පේනවා ඇති මේ කලින් high level එකට වඩා උඩින් තියෙන මේ level එකකට වඩා උඩින් තියෙන්නේ මේ RSI level එක. ඉතින් මෙතන ගිහිල්ලා හැරුණට පස්සේ ඔයාලට trade එක ගන්න පුළුවන් පල්ලෙහා පැත්තට. ඉතින් ඔන්නෝක තමයි කියන්න ඕනුනේ. මෙතනදී කොහොමද trade එක සාර්ථක කරගන්නේ කියන එක ගැන. හරි. ඉතින් මෙතන මේ වගේ දෙයක් හැදෙනකොට ඔයාලට තවත් සක්සස් කරගන්න පුළුවන් chance එකක්. ඔය දැන් අපි 5 minute එකේ ඉන්නේ. දැන් මේ දෙකට වඩා උඩට ගිහිල්ලා down trend එකට හැරෙනකොට ඔයාලට 1 minute එකේදී ගන්න පුළුවන්. මෙන්න මෙහෙම up trend එකට ගිහිල්ලා තව candle එකක් මෙන්න මේ හරියට වගේ යනකොට ඔයාලට තව සක්සස් කරගන්න පුළුවන්. සමහර වෙලාවට මේක මේ candle එකෙන්ම down වෙන වෙලාවලුත් තියෙනවා. ඒක ඉතින් ඔයාගේ experience එක ඔයා හදාගත්තොත් තමයි ඔයාලට මෙතනදී වැඩි දියුණු කරගන්න chance එකක් දෙන්නේ. මම නිකන් උදාහරණයක් විදිහට call trade එකක් පෙන්නන්නම් මෙතනදී. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති දැන් call trade එක ඔයාලට පේන්නේ $2.60 ගාණක් අපිට මේ වෙලාවේදී ආවා. ඒ ඔන්න ඔහොම ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ චූටි ටයිම් එකකට 1 minute candle එකකට වගේ මෙන්න මෙහෙම entry එකක් අරන් මම ඔයාලට කිව්වා මේ හරියට විතර යනවා කියලා. මෙන්න මේ වගේ trade එක සාර්ථක කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් මම වින්ඩෝ ඉඳලා $53ක් විතර වෙනකම් මේ ඔයාලට වීඩියෝ කරන අතරතුරේ trade එකක් දාලා මේ ආවා. ඉතින් ඔයාලට පේනවා ඇති කොහොමද ඉතින් මේක සක්සස් කරගන්නේ කියලා. මේක එක්ස්පීරියන්ස් එකත් එක්ක මම කලින් කිව්වා වගේ තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට ඔයා කරගත්තොත් ඔයාගේ මේ account එක grow කරන එක මහ ලොකු දෙයක් නෙවෙයි. හරි. ඉතින් මම හිතනවා ඔයාලට දැන් සෑහෙන පැහැදිලි වෙන්න ඇති කියලා මේ ස්ට්‍රැටජි එක ගැන. එහෙනම් මේ වගේ තවත් අලුත් වෙන වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන ගිහින් හැමෝටම සුබ දවසක්.